අපි සාදරයෙන් පිළිගන්නවා ඔයගොල්ලෝ අපේ YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ vampire රෝ ගැන. ඔයගොල්ලෝ ගොඩක් කැමති අතුරුවක් තමයි කතා කරන්න තෝරගත්තේ මම. ඔයාලා ගොඩක් ඉල්ලා තිබ්බ මේ vampire රෝ ගැන කතා කරන්න කියලා. මොකද vampire රෝ ගැන දැනගන්න හරි වීඩියෝ එකක් මේ YouTube එකේ තිබ්බේ නැහැ මම දැක්කේ නැහැ. ඉතින් අද කතා කරන්න යන්නේ මේ vampire රෝ ගැන සම්පූර්ණ වීඩියෝ එකකින්. ඉතින් මේක මම හැමදාම කතා කරනවා දැන්ට තියෙන vampire රෝ ගැන තියෙන හැමදේම කතා කරනවා. ඉතින් අපි මේ කතා කරන දේවල් තමයි वैंपायर एक ने कहा उधर मैं वैंपायर रूम के सिद्धांत मुलीम में ये टाइप को हम दे मैं कुछ अंडित इतिहास शक्तियाँ वादे तियान वालंगे मुखाक्त तीन में हम दे हम खाता करना ये वक्त में दंटल ये वेलाती है ना वैंपायर रूम के अंदर ये वेलाती है ना नमकता ये हम दे आगे ना खाता करना तीन वाला दिक्कत में अंदर इनमें वीडियो एक सारा लोग उगलांट मैं पहले लिखना मैं हम दे तीन यहाँ पे हम वीडियो एट अभी मुलिम कथा करो मैं वैम्पायर एक हनुमान कौद गया तो मैं वैम्पायर पुरावृत विधि मैं वैम्पायर के प्रधान लक्षण मिनिश्रे उदर गुड़ा बोने के एक मिनिस्टर उदर पाने करने के एवगेम तब गुड कारण मैं वैम्पायर पुरावृत बदलती मैं आठ दवल कार्य गमन कर मुखद ओंट हिवर निरावरण तोंगे शक्ति दुर्बल ओंगे असामान्य बल दुर्बल ओंट जीवत्म अपहस मौन दवल कार्य गमन किरी मैं वाल तब प्रधान लक्षण मे आठ असामान्य शक्ति अक्तना एक सामान्य मनुष्य पीड़न धर में शक्ति अवे इतम असामान्य शक्ति पीड़न मैं वैंपायर उंटे वेश मारकांड थकीयावक्तना एक वेश निरूपण हकीयावक्तना उंट संहार वैंपायर पुरावृत्ति अणुव मे को बाउल दिए वेश मार पुलवा इवे ऊर्के दिए वेश मार पुलवा वेश मारकंड पुलवा रात्रि कारी वितरा ओंट दवल कारी किसीम हकीयावा पिना मूवी सीरियस टीवी सीरियस वाले वीलती है मे वैंपायर पुरावृत्ति मे भी दीर नमूद अतम वैंपायर पुरावृत्ति मे भी दीर मे भी दिन कथागर मे वीट उपस्थित सिद्धि दा मेघन मेरे प्रधान वर्ष कथागर सिद्धि तुण तमाइ पलवीनक इष्ट नवकथ दिवनिक तमाइ मध्य योग्य पत्र अमृत असांगति तुंगनिक तमाइ मर्सी ब्राउन गे वैंपायर कथा तिमे तुणम वैंपायर प्रधान वर्षे लोकेट प्रसिद्ध कथा तिंग अभी बल मुखादमे मुलिम इष्टोणिगे नवकथा किल यद सरसी अनुहते प्रकाशन पत्न में इष्टोणिगे नवकथा माँ मे मुल्लोके वैंपायर की संकल्पे प्रसिद्ध मे कथा किये कौंट डेहूडने मुल्लोकेट पालने का मुल्लोके रुमेनिया प्रांत कौंट के डेहूडने पालने का मे रखीवला इतरा खूर रखीवला सलकन ओन जाति वीर दिए सलकन मीसू तिन्न मुखद ओन अटत्सी अंत किसीम आकार सतुर अंत इतम कोटत्सी अंत इतम साधारण पालने मे वैंपाय अरगन तीन इतिहास उंट विस्तरकोम अधिराज्य सटंकल साधारण पालक तम ये मुखद मे पालक कुरूर पालक किए सतुर अंट ओह सतुर मरी मैं कमते मेतमा मे लीक गेटगा मरणिक एक लीक गेटगा एनगहन सतुरागे पपूट हटते एनगहतमें मरने ले अनक ये मे आगे नरक प्रद्ध तीर तीन मे सतुरंगे रखीवलाकने निशाम अति मे सतुरंगे के ले गिया फस्ट मे लेकत मे लेवल पोंगोन रोटी रोटी पोंगोल मे लेक गावनतमा मे वैंपायर आहार थिंक एक मे कौंट रखीवला कथा थिंक अभी वाले मुद्दे मुखाद मध्य पत्र अमृत असंगति अतर को मेकतमा वैंपायर कथा अतम सिद्धि की मेकतमा पिलते हकी मटमेती प्रधानम करुण अतन मेकना लुक कथा तीन तीन मंद मे कथा की गम्माने मे गम्माने मिनसुंगे अतर वसंगत रोग पत्र अतर मेक विशाल वसंगत रोग मेक पत्र मेक पत्र विशाल इकने अमृत वाक रोग लक्षण महालेना इकने अभी सामान्य रोग पत्र पवती रोग लक्षण मे विशा असामान्य विद्य रोग लक्षण मे रोग मत पलवी रोग लक्षण एकगोलंगे कट दबे लेगल एक मुख्य दबे लेकिन इवागे तवत् रोग लक्षण मेकों हिरवेलिए अंड बेन हिरवेल निरावरण उड़ो मेकुला समय अमृत बिबुरी जातीय अतिवेन मे इतम वेदनाकारी बिबुरी जातीय मे बिबरी उंटे जीवत्म इतम अपहसत्म उदाहन इवागे मुंगे इतना मानसिक शारीरिक इतम दुर्व
ඒවගේම මොවුන්ට අසාමාන්‍ය ශක්තියක් එනවා රාත්‍රී කාලයේදී. ඒ කියන්නේ මොවුන්ට දවල් කාලයේදී ක්‍රියා කිරීම හැකියාව නොමැති නිසා මොවුන්ට රාත්‍රී කාලයේදී ඉතාමත් අසාමාන්‍ය හැකියාවක් එනවා. අසාමාන්‍ය හැකියාවක් කිව්වට සාමාන්‍ය මිනිසුන්ට තියෙන ශක්තියම දෙගුණ වෙලා වගේ තමයි මොවුන්ට පිළිදන්නේ. මොකද ඔවුන් දවල් කාලයේ කිසිම ක්‍රියාකාරකම් දෙන්නේ නැහැ. මේ මොවුන්ට රාත්‍රී කාලයේදී ක්‍රියාකාරකම්කට යෙදීමට ඔවුන් යාමේදී මොවුන්ට කිසිම ප්‍රශ්නයක් නැතුව මේ ශක්තිය එකවර මුදාහරින්න පුළුවන්. ඉතින් මේ රෝගේ පැතිරෙනවත් එක්කම වෛද්‍යවරුන්ට මේක වළක්වා ගන්න අපහසු වුණා. මොකද මේ රෝගේ ඉතාමත් ශීක්‍රයෙන් පැතිරෙනාමුළු ගම්මානය පුරාම අනික මේක අමුතු රෝග ලක්ෂය පෙන්වුම් කරන රෝගයක්. මොකද මේක ඉතාමත් දරුණු විදියට බලපාන රෝගයක් වුණ හින්දා වෛද්‍යවරුන්ට මේක ඉතාමත් ඉක්මනට සමනය කිරීමට අවශ්‍ය වුණා. නමුත් මේකට බෙහෙතක් තිබ්බේ නැහැ. ඊට පස්සේ මේ වෛද්‍යවරයෙක් කලාතුරකින් මේ රෝගියෙක්ට මිනිස් රුධිරය පානය කිරීම ලබා දුන්නා. ඇත්තම මිනිස් රුධිරයම නෙමෙයි එතන සත්ව රුධිරය කියලා තමයි කියවෙන්නේ. ඉතින් මේ සත්ව රුධිරය පානය කිරීමට දුන්නන පස්සේ මේ රෝගී ලක්ෂණ ටිකක් අඩු වුණා. මේ රෝගීන්ට ඒ ලක්ෂණ පොඩ්ඩක් අඩු වුණා. ඒ කියන්නේ විබිලි හටගන්න එක ටිකක් අඩු වුණා. හට දෙපැත්තෙන් ලේ ගලන එක ටිකක් අඩු වුණා. ඒ වගේ රෝග ලක්ෂණ ටිකක් පහව යනවා. ඉතින් මේකත් එක්ක මේ රෝගීන්ට සාමාන්‍ය සහනයක් ලබා දීමට මේ වෛද්‍යවරුන් පුළුවන් වෙනවා. ඉතින් මේකත් එක්ක මේ වෛද්‍යවරුන්ට දිගටම ලේ ලබා දෙන්න බෑනේ. මොකද සත්තුන් කියා දිගට මරන්න බැරි හින්දා මේක නතර කරනවා. ඉතින් මේකත් එක්ක ඒ රෝගීන් සුවයට කැමති නිසා මේ රෝගීන් මේ වේදනාව දරා ගන්න බැරි හින්දා ඔවුන් මේ ලේ හොයනවා දිගටම. ඒ කියන්නේ මුඬ ලේ පානය කිරීම අවශ්‍ය වෙනවා. ලේ පානය කරොත් ඉස්සරහ ඔවුන්ට මේ රෝගෙන් යම් තාක් දුරට සහනයක් ලබා ගන්න පුළුවන්. ඉතින් මොවුන් කරන්නේ හොරෙන් සත්තු මරනවා, මිනිස්සු මරනවා. ඉතින් මේ හැම දෙයක්ම කරන්නේ ඔවුන්ට ලේ පානය කිරීම අවශ්‍ය නිසා. ඉතින් මේක මේ ගම මිනිස්සුන් කරදරයක් වෙනවා. ඉතින් මේ ගම මිනිස්සු මොකද කරන්නේ? මේ රෝගීන් පාලනය කිරීමට කටයුතු කරනවා. ඒ කියන්නේ මේ රෝගීන් මිනිස්සුන් මරණ එක නවත්තන්න එක එක ක්‍රියාමාර්ග ගන්නවා. නමුත් මේක නතර ගන්න හම්බෙන්නේ නැහැ. මොකද මොවුන්ට අසාමාන්‍ය බලයක් ශක්තියක් තියෙනවා. අනික මොවුන් රාත්‍රී කාර්යය තමා ගමන් කරන්නේ. ඉතින් මේකත් එක්ක මොවුන් තීරණය කරනවා මේ ගමේ මිනිස්සු මේ රෝගීන්ව ඝාතනය කරන්න. ඉතින් මේ මොකද්ද මේ ගමේ මිනිස්සු කරන්නේ? රාත්‍රී කාර්යයේදී එක් වෙලා මේ මිනිසුන්ව ඝාතනය කරන්න හදනවා. ඒ කියන්නේ මේ රෝගීන්ව ඝාතනය කරන්න හදනවා. ඉතින් මේකත් ඉතාමත් ලෙහෙසි පහසු කාර්යයක් වුන්නේ නැහැ. ඒ වගේම මේ ඝාතනය කරන්නේ ටිකක් අමුතු විදියකට. ඒ කියන්නේ මේ මිනිස්සු ඝාතනය කරන්නේ මේ රෝගිය කරගෙන මේ රෝගියාගේ පපුව මැදින් ලී උලක් කැවලා තමයි මේ මිනිස්සු මේ රෝගීන්ව ඝාතනය කරන්නේ. මොකද ඔවුන් මිය ගියත් ඔවුන්ගේ හෘදයේ ලේ ගමනාගමනයේ අම්තා උතුරට පවතිනවා කියලා තමයි කියවෙන්නේ. මොකද ඒක යම්තාක් දුරට කියන්නේ මැරිලා සාමාන්‍ය කාලයක් ගියාට පස්සෙත් කාලයක් කියන්නේ පැය කාලක් වගේ ගියාට පස්සෙත් ඔවුන්ගේ රුධිරය ගමනාගමනයේ පවතිනවා කියලා තමයි කියවෙන්නේ. මොකද මේ රුධිරය පානය කරන නිසා. ඉතින් මේක මේ මිනිස්සු ඝාතනය කළා මේ රෝගේ පහව යනවා. ඉතින් මේ ස්ටෝනගේ නම කතාවෙන් තමයි ආයි මේ වැම්පයර් කියන සංකල්පය ලෝකෙට ප්‍රසිද්ධ වෙන්නේ. මේ ගම්මානයේ මේ සිද්ධිය වුණාට මේක ලෝකෙටම යන්නේ නැහැ. මොකද මේ ගම්මානයේ වසංගත රෝගයක් වුණාම ඒ කාලේ සංනිවේදනයත් එච්චරම ඉහළ මට්ටමක තිබ්බ නැති හින්දා මේක වසංගතයක් ඇති වෙලා නැති වෙලා ගිහිල්ලා තියෙනවා කිසිම ප්‍රසිද්ධියක් නැතුව. ඉතින් මේ ස්ටෝනගේ නම කතාවත් එක්ක තමයි මේක ඉස්සරහට එන්නේ. ස්ටෝකගේ නම කතාවත් එක්ක තමයි මේක ඉස්සරහට එන්නේ. අපි බලමු දැන් මේ මැසිගේ වැම්පයර් කතාව මොකද්ද කියලා. ඉතින් මේ 1884 රෝඩ් දූපතේ ජෝර්ජ් කියලා ගොවියෙක් ඉන්නවා. ඉතින් මොහුගේ බින්ද තමයි මේරි එලිසා කියන්නේ. ඈ ෂය රෝගේ හැදිලා මේ යන හදිසිය. ඉතින් මේ බින්ද මිය ගිහින් වසර 2කට පස්සේ මේ ජෝර්ජ්ගේ වැඩිමහල් දියණියක් මිය යනවා. ඉතින් මේ රෝගය එක්කම ගමේ මිනිස්සු හිතනවා මේක රෝගයක් නෙමෙයි, මේක වෙනම අමනුෂ්‍ය බලවේගයක් කියලා. මොකද මේ පවුලේ සමාජිකයන් එක දිගට මිය යාමත් එක්ක ගමේ මිනිස්සුන්ට යම්කිසි සැකයක් මතුවෙනවා. ඊට පස්සේ තවත් අවුරුදු කිහිපයකට පස්සේ ඔහුගේ පුතත් මේ රෝගය හැදිලා ඉතාමත් අසාධ්‍ය තත්ත්වයට පත් වෙනවා. ඒ ඇස්සේ ජෝර්ජ්ගේ බාල දියණිය, ඉතින් මේ ජෝර්ජ්ගේ බාල දියණියටත් මේ රෝගය හැදිලා මිය යනවා. ඉතින් මේ කුඩා දියණිය තමයි මර්සි කියන්නේ. ඉතින් මර්සිට අවුරුදු 19 වෙන්නේ. මර්සි අවුරුදු 19දී මිය යාමට හේතුව කුමක්ද කියලා ගම්වාසීන්ට සෑහෙන සැකයක් ඇති වෙනවා. මර්සිගේ මිය යාමත් එක්ක ටිකක් ආందోලනාත්මක සිද්ධීන් දාමයක් මේ ගාමය තුළ වෙනවා. මොකද මේ මර්සිගේ සිරුරේ අමුතු ලක්ෂණ කිහිපයක් මතුවෙනවා. එක එක ලක්ෂණ දෙකක් මතුවෙනවා. එක ලක්ෂණයක් තමයි මේ සිරුර සාමාන්‍ය විදිහට දිරාපත් වෙන්නේ නැහැ. ඉතාමත් මන්දගාමීව තමයි දිරාපත් වෙන්නේ. ඒ කියන්නේ සාමාන්‍ය මිනිස්සෙක් දිරාපත් වෙන්න යන කාලය හා බලද්දී අර සිරුර ඉතාමත්
මන්දගාමි දෙවන ලක්ෂණය තමයි මේ හදවතේ හා අක්මාවේ රුධිරය හැම වෙලා තියෙනවා ඒ කියන්නේ මෙයාගේ මාසික සිරුරේ හදවතේ අක්මාවේ රුධිරය හැම වෙලා තියෙනවා ඒ කියන්නේ සක්‍රීය රුධිරය ඒ කියන්නේ සාමාන්‍ය මිනිහෙක් මරණ පස්සේ එයාගේ රුධිරයේ ගමන් කිරීමක් සිදුවන්නේ නැහැ අක්මාවට හදවතට ඉතින් මේකත් එක්ක මේ වෛද්‍යවරයාට හා ගම්මාංශීන්ට ඉතාමත් අමුතු ලක්ෂණත් එක්ක මේ දාන්දුලනක බියක් ඇති වෙනවා. ඉතින් ගම්වාසීන් මේක මර්සි කියන්නේ යම් ආකාරයක වැම්පයර් කෙනෙක් කියලා තමයි හඳුන්වන්නේ. ඉතින් මේකත් එක්ක බියක් ඇති වෙන මේ ගම්වාසීන්ට ඉතින් ප්‍රදේශවාසීන් මොකද කරන්නේ? මේ මර්සිගේ හදවතයි අක්මාවයි ඉවත් කරලා පුලුස්සන්ඩ කියලා ඉල්ලනවා. කියන්නේ මර්සිගේ හදවතයි අක්මාවයි වෙනම අයින් කරලා පුලුස්සන්ඩ කියලා ඉල්ලනවා. ඊට පස්සේ මේ හදවතයි අක්මාව අරගෙන පුලුස්සලා මේ අලු අරගෙන මේ මර්සිගේ සහෝදරයාට ඒ කියන්නේ රෝගාතුර වෙන සහෝදරයාට මේ මර්සිගේ අලු අරන් ජලයක දිය කළා බොන්න දෙනවා. ඉතින් මේකෙන් අම්මාසින් විශ්වාස කරන ඒ කාලේ ඔහුගේ රෝගය සමනයකට පත් වෙයි කියලා. නමුත් අවාසනාවන මොකද්ද වෙන්නේ? මොහොත් මාස දෙකක් ගිහිල්ලා මිය යනවා. ඉතින් මේකත් එක්කම මර්සි කියන්නේ වැම්පයර් කෙනෙක් කියලා අම්මාසින් සනාථ කරගන්නවා. අම්මාසින් මේ සම්බන්ධ බියක් ඇති කරගන්නවා. ඉතින් එහෙම තමයි මේ කතාව සැහැණ කාලයක් ගොඩනගන්නේ. නමුත් පසු කාලීනව මේ රෝගයට හේතු වන බැක්ටීරියාවක් සම්බන්ධයෙන් ජර්මාන් වෛද්‍යවරයෙක් හොයාගන්නවා. ඉතින් මේ හොයා ගැනීමත් එක්ක මේ වැම්පයර් කියන සම්බන්ධයේ මේ ගාමෙන් ඉවත් වෙලා යනවා. ඉතින් ඒ කාලයක් එතෙක්ම මේ මර්සි කියන වැම්පයර් කෙනෙක් විදිහට තමයි මේ ගම්ම හඳුන්වන්නේ. ඉතින් මේ නූගත්කමත් එක්ක හින්දා වෙන්න ඇති මේ විද්‍යාව දියුණුවක් නැති හින්දා වෙන්න ඇති කොහොම හරි වැම්පයර් කියන නාමයෙන් තමයි මේ මර්සි හඳුන්වලා දුන්නේ ගම්වාසීන්. ඉතින් මෙහෙම තමයි මේ වැම්පයර් කියන සිද්ධාන්තය ලෝකේ පුරා ව්‍යාප්ත වෙලා තියෙන්නේ. අපි සාමාන්‍ය මූවී ටීවී සීරීස් වල දකින වැම්පයර් කතාව එක සත්‍ය කතාවක් නෙවෙයි. මේක ඇවිල්ලා මේක රෝගයක්. සාමාන්‍ය දුරකට මේක වුණත් මේක රෝගයක් විදිහ තමයි වෙලා තියෙන්නේ. නැත්නම් මේක ඇත්තටම මේ අමනුෂ්‍ය බලවේගයක්වත් වෙනම කිසිම ආකාරයක බලවේගයක් නෙවෙයි. ඉතින් මම හිතනවා අද වැම්පයර්වරු ගැන ඔයගොල්ලෝ නිසි අවබෝධයක් ගන්න නැති කියලා, මේගොල්ලන්ගේ ඇත්ත කතාව දැනගන්න නැති කියලා. ඉතින් මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට වැඩදායි වුණා නම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරගෙන තියාගන්න. ඔයාලට අපේ දිවන චැනල් එකත් එක්ක ඉන්න. ඉතින් ඔයගොල්ලන් හැමෝටම ස්තුතියි මේ වීඩියෝ නරඹුවාට. ඔයාලගේ සුබ දවසක්.